ඔයාලා දන්නවද කිසිම කෝඩ් එකක් ටයිප් නොකර යූස්ෆුල් සම්පූර්ණයෙන්ම වැඩ කරන ප්ලගින්ස් දැන් අපිට බිල්ඩ් කරන්න පුළුවන් AI තාක්ෂණය පාවිච්චි කරලා. මම මේ කතා කරන්නේ ChatGPT කියන AI chatbot එක ගැන. මම හිතන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් දැනටමත් දැකලා ඇති මේක ගැන විස්තර. මොකද ගොඩක් අය මේක ගැන කතා කරනවා. මේ දවස්වල ට්‍රෙන්ඩින්ග්ම ටොපික් එක තමයි ChatGPT. මේ වීඩියෝ එකකින් අපි බලමු වෙබ්සයිට්ස් හදන හැටියට මේ ටූල් එක කොහොමද අපිට යූස් කරන්න පුළුවන් කියලා. ඔයාලටත් පුළුවන් මේ ටූල් එක නොමිලේ යූස් කරන්න. ඔයාලා ගන්න තියෙන්නේ OpenAI වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙතන try කියන link එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙයාලගේ account එක හදලා මේ chatbot එක use කරන්න පටන් ගන්න. මේක ගැනම වීඩියෝ එකක් ඕනනම් මගේ අනිත් channel එකේ අරන් ඉන්නම් කොහොමද sign up වෙන්නේ කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. හරි වෙබ්සයිට් හදන හැටියට අපිට මේ ටූල් එක යූස් කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි අපි හදන වෙබ්සයිට් එකේ ස්ට්‍රක්චර් එක තීරණය කරගද්දී උදව් අරගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට අපි හිතමු අපිට වෙබ්සයිට් එක හදන්න තියෙනවා ඩෙන්ටල් කෙයා එකකට. හැපි ඩෙන්ටල් කෙයා කියලා ආයතනයක් තියෙනවා. එයාලගේ වෙබ්සයිට් එක හදන්න තමයි අපිට ඕනේ. එහෙනම් අපි බලමු මේ වෙබ්සයිට් එක හදද්දී මේ AI ටූල් එක කොහොමද අපිට යූස් කරන්න පුළුවන් කියලා. ChatGPT එකට ලොග් වුණාම මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එක. මෙතනින් අපිට කන්වර්සේෂන් එකක් පටන් ගන්න පුළුවන් මේ AI ටූල් එකත් එක්ක. ඉතින් දැන් අපිට ඕනේ හැපි ඩෙන්ටල් කියන ආයතනයකට වෙබ්සයිට් එකක් හදාගන්න නිසා මම මෙන්න මේ විදිහට ටයිප් කරනවා. ඔයාලා බැලුවොත් එහෙනම් මම මේ දීලා තියෙන මෙසේජ් එකේ අපිට බලා ගන්න පුළුවන් ආයතනයේ නම දීලා තියෙනවා. ඒ වගේම මේක ඩෙන්ටල් කෙයා සර්විසස් දෙන තැනක් කියලාත් මම එයාට දීලා තියෙනවා. එතකොට එයා දන්නවා ආයතනයේ නම ඒ වගේම මේ ආයතනයෙන් දෙන්නේ මොන සර්විසස්ද කියලා. එතකොට මේකට වෙබ්සයිට් එකක් හදන්න ස්ට්‍රක්චර් එක තමයි මම මෙතනින් ඉල්ලලා තියෙන්නේ. මම දැන් එන්ටර් දුන්නොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් එයා ඒකට අදාළ කන්ටෙන්ට් ටික අපිට දෙනවා. හරි දැන් අපිට බලාගන්න පුළුවන් වෙබ්සයිට් එකේ ස්ට්‍රක්චර් එකට එයා සජෙස්ට් කරන දේවල් ටික අපිට දීලා තියෙනවා. මුලින්ම හෝම් පේජ් එකක් එන්න ඕනේ. ඊට පස්සේ හෝම් පේජ් එකට ඇතුළත් වෙන්න ඕන දේවල් ගැන පොඩි විස්තරයක් තියෙනවා. about us services මේ විදිහට දීලා තියෙනවා ස්ට්‍රක්චර් එක. ඉතින් දැන් ඔයාලට අයිඩියා එක අරගන්න පුළුවන් මේ වගේ වෙබ්සයිට් එකක් හදනවනම් මොන වගේ pagesද වගේ සයිට් එකට එන්න ඕනේ කියලා. මෙතනින් එහාට අපිට තව මේකම කන්වර්සේෂන් එකක් විදිහට දිගටම අරන් යන්න පුළුවන්. ඉතින් මේ chat එකට මතකයි අපි කලින් කතා කරපුවා කලින් දුන්න ඉන්ෆෝමේෂන්. එතකොට ඒව අනුව තමයි අපි ඊළඟට කන්වර්සේෂන් එක කරගෙන ඇදියා උත්තර දෙන්නේ. අපි හිතමු අපිට දැන් හෝම් පේජ් එක හදන්න ඕනේ. හෝම් පේජ් එකේ හීරෝ සෙක්ෂන් එකට දාලා කන්ටෙන්ට් ටික තමයි දැන් අපිට ඕනේ. මෙතනදී මම එකින් එක කියලා තියෙනවා මට අවශ්‍ය දේවල්. හෝම් පේජ් එකේ හීරෝ සෙක්ෂන් එකට තමයි මේක ඕනේ. හීරෝ ටෙක්ස්ට් එක, ටැග්ලයින් එක සහ කෝල් ටු ඇක්ෂන් බටන් එකක් දෙන්න කියලා අපි බලමු. හරි අපිට ජෙනරේට් වෙලා තියෙන ආන්සර් එකක්. මෙතන අපිට කියනවා හීරෝ ටෙක්ස්ට් එක welcome to happy dental. එතකොට ටැග්ලයින් එක විදිහට where your smile is our top priority. ඊට පස්සේ call to action එකක් තියෙනවා ටිකක් දිග. ඉතින් සමහරවිට call to action බටන් එක දිග වැඩි නම් අපිට මෙතනදීම කියන්න පුළුවන් අපිට ටිකක් කෙටි call to action බටන් එකක් දෙන්න කියලා. උදාහරණයක් විදිහට shorten the call to action කියලා call to action කියලා ආවේ call to action නෙමෙයි අපි බලමු. ඔව් ඔයාලා පේනවා පොඩි ස්පෙලිං වැරදි එකක් තිබුණත් එයාට තේරුම් අරගන්න පුළුවන් අපි මොනවද කියන්නේ කියලා. දැන් අර කලින් තිබ්බ දිග call to action එක වෙනුවට තව ටිකක් කෙටි call to action එකක් දීලා තිනවා. දැන් ඔයාලට අයිඩියා එකක් ඇති කොහොමද වෙබ්සයිට් එකේ ස්ට්‍රක්චර් එකක් අපි හදාගන්න ඕන නම් මේ ටූල් එක අපිට යූස් කරන්න පුළුවන් කියලා. තව ගොඩක් යූස්ෆුල් විදිහක් තමයි මේ ටූල් එක වෙබ්සයිට් හදන හැටියට අපිට යූස් කරන්න පුළුවන් කන්ටෙන්ට් ටිකක් හදාගන්න. උදාහරණයක් විදිහට දැන් අපේ ඩෙන්ටල් සයිට් එකේම එක එක සර්විස් එකක් තියෙනවානේ. ඒ සර්විසස් පේජ් වල එන කන්ටෙන්ට් කොපි එක අපිට ලියව ගන්න පුළුවන්. මේ ටූල් එක පාවිච්චි කරලා. ඉතින් මම මේ ලියව ගන්න පුළුවන් කිව්වට අපි සම්පූර්ණයෙන්ම මේ කෙනෙක් කොපි කරලා දාලා හරියන්නේ නැහැ. අපි මේක යූස් කරන්න ඕනේ අපිට හෙල්ප් එකක් අරගන්න. ඊට පස්සේ අපි ඒක කියවලා බලලා අපි අතිනුත් දාලා තමයි හොඳට කම්ප්ලීට් කරගන්න ඕනේ. මොකද මේක තාම 100% ඇකියුරේට් නැහැ. ඉතින් අපි උදාහරණයක් විදිහට බලමු. මම දැන් මෙතන ටයිප් කරලා තියෙනවා මේ වෙබ්සයිට් එකට බ්ලොග් පෝස්ට් අයිඩියාස් ටිකක් අපිට දෙන්න කියලා. එතකොට මම මේක සර්ච් දුන්නොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් එයා දෙන බ්ලොග් පෝස්ට් අයිඩියාස් කිහිපයක්. එතකොට මේ බ්ලොග් පෝස්ට් අයිඩියාස් වලින් අපිට පුළුවන් බ්ලොග් පෝස්ට් හදලා අපේ වෙබ්සයිට් එකට දාන්න. හරි ඔයාලට පේනවා මෙතනින් බ්ලොග් පෝස්ට් අයිඩියා 6ක් අපිට දීලා තියෙනවා. ඉතින් අපිට තව ඕන නම් තව ඉල්ල ගන්න පුළුවන්. ඒ වගේම දැන් අපි එක්සැම්පල් එකක් විදිහට මෙතන common dental myths කියලා ටොපික් එකක් දීලා තියෙනවා. අපි ඒකෙන් සම්පූර්ණ බ්ලොග් පෝස්ට් එකක් එයාට කියලා ලියව ගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට write me a full blog post on common dental myths කියලා දීලා මම සර්ච් දෙනවා. සර්ච් නෙමෙයි එන්ටර් දෙනවා. හරි දැන් අපි බැලුවොත් එහෙම ගොඩක් හොඳ ඉන්ෆර්මේෂන් තියෙන ගොඩක් පැහැදිලි බ්ලොග් පෝස්ට් එකක් අපිට දීලා තියෙනවා අපේ ටයිටල් එක යටතේ. ඊට පස්සේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා තියෙනවා මේ ටොපික් එක ගැන. ඊට පස්සේ මිත්ස් මෙතන අපි බැලුවොත් එහෙම මිත්ස් හතරක් දාලා ඒ හතරට දාලා විස්තර ටිකකුත් දාලා තියෙනවා. ඉතින් හොඳ ස්ට්‍රක්චර් එකට පැහැදිලිව මේ බ්ලොග් පෝස්ට් එක මේකෙන් අපිට දීලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති කොච්චර පවර්ෆුල්ද කියලා මේ ටූල් එක. ඉතින් මම කලින් කිව්වා වගේ මේ වගේ ඒවා සර්ච් කරලා අරගෙන මේකම සම්පූර්ණ කොපි කරලා වගේ වෙබ්සයිට් එකට දාන්න එපා. පොඩ්ඩක් හොයලා බලලා යූස් කරන්න. මොකද මම කලින් කිව්වා වගේ 100% ඇකියුරේට් නැහැ මේකෙන් දෙන සමහර දේවල්.
ඒ තමයි කන්ටෙන්ට් ක්‍රියේට් කරගන්න අපිට මේ ටූල් එක යූස් කරන්න පුළුවන් විදිහ. මීට අමතරව තව ගොඩක් දේවල් වලට අපිට මේ ටූල් එක යූස් කරන්න පුළුවන්. දැන් අපි WordPress ගැන කතා කරන නිසා අපි දැන් කතා කරමු කොහොමද ප්ලගින් එකක් අපිට බිල්ඩ් කරගන්න පුළුවන් මේ ටූල් එක පාවිච්චි කරලා කියලා. ඉතින් අපි එක්සැම්පල් එකක් විදිහට මොකක් හරි යූස්ෆුල් ප්‍රශ්නයක් ගමු WordPress වල තියෙන නැත්නම් අපිට සොලියුෂන් එකක් ඕන. ඔයාලා දන්නවා අපි අලුතෙන් WordPress ඉන්ස්ටොලේෂන් එකක් කරාම අපි ගියොත් එහෙම මෙතන WordPress ඉන්ස්ටොලේෂන් එකක් මම එන ඕල් පෝස්ට් වලට. එතකොට මේ විදිහට සාම්පල් පෝස්ට් එකක් එනවා. අපි pages වලට ගියොත් ඒකත් සාම්පල් පේජ් එකකුත් එනවා. ඉතින් මේවා අපි වෙබ්සයිට් එක හදනවා නම් ඩිලීට් කරලා දාන්න ඕනේ. ඉතින් එකිනෙක මේවා කරන එක කරදරයි. ඊට අමතරව අපි settings permalinks වලට ගියොත් එහෙම මේක ගොඩක් වෙලාවට එන්නේ plain කියන එකේ. ඉතින් අපි සාමාන්‍යයෙන් use කරන්න ඕනේ post name කියන එක. එතකොට ඒ වගේ දේවල් අපි manually කරන්න ඕනේ අලුතෙන් WordPress installation එකක් කරාම. ඒ වගේම plugins වලට ගියොත් එහෙම මේ විදිහට Estimate කියන plugin එක සහ Hello Dolly කියන plugin එක defaultම WordPress එකෙන් එනවා. ඊට අමතරව ඔයා use කරන hosting එක අනුව තව plugins activate වෙලා ඉන්න පුළුවන්. ඉතින් මේ දේවල් ටික automaticallyම remove වෙන්න අපි දැන් plugin එකක් හදලා බලමු. එතකොට මේ plugin එක අපි activate කරාම sample post එක delete වෙනවා, sample page එක, permalink structure එක automaticallyම change වෙන්න ඕනේ. මං ChatGPT එකට ඇවිල්ලා අලුත් chat එකක් අරගන්නවා. නැත්නම් අපි අරගෙම type කරොත් එහෙම එයා ඉන්නේ කලින් conversation එකේ නිසා ඒක එච්චරම සුදුසු නැහැ. දැන් මේ වගේ වෙනස්ම එකක් ගන්නනවා new chat එකකට යන එක තමයි සුදුසු. මම මෙතනට ඇවිල්ලා type කරනවා මෙන්න මේ විදිහට. මේකෙන් මම කියලා තියෙන්නේ WordPress plugin එකක් create කරන්න ඕනේ. මේකෙන් වෙන්න ඕන දේ තමයි Estimate anti spam සහ Hello Dolly කියන අර default වෙන plugins දෙක delete කරන්න. ඊට පස්සේ මම enter දුන්නොත් එහෙම අපිට ඒකට දාලා code එකක් generate වෙයි. හරි ඔයාලට බලන්න පුළුවන් අපිට මෙතන කෝඩ් එකක් දීලා තියෙනවා. නමුත් මෙතන කෝඩ් එකේ දීලා තියෙන්නේ ඩිඇක්ටිවේට් කරන්න ඩිලීට් වෙන්න නෙමෙයි. නමුත් මට ඕනේ ඩිලීට් වෙන්න. ඒකින්ද අපි ආයෙ මේකට කියමු ඩිලීට් කරන්නයි ඕනේ කියලා. හරි මම මේ විදිහට වෙනස් කරලා ආයෙත් ඒකට කිව්වට පස්සේ අපිට දීලා තියෙනවා ඩිලීට් කරන්න අදාළ කෝඩ් එක. ඉතින් දැන් අපිට පුළුවන් මේ කෝඩ් එක අරගෙන ප්ලගින් එකක් විදිහට හදාගන්න. මේක කරනවා හරිම ලේසි. දැන් ඔයා මෙයාගෙන් ඇහුවොත් එහෙම ඒක කරන්නේ කොහොමද කියලා එයා ඒකත් කියනවා. අපිට ගන්න තියෙන මේ කෝඩ් එක කොපි කරගන්න. ඊට පස්සේ ඔයා අලුතෙන් ෆෝල්ඩර් එකක් හදාගන්න. මම මේ විදිහට new folder එකක් හදාගන්නවා. ඊට පස්සේ අපි නම දෙමු. මෙතන තියෙන නමම දෙමු. අපිට ඕන නම් මේවා වෙනස් කරගන්න පුළුවන්. නමුත් අපි ඒකම use කරමු. හරි මේක තමයි plugin folder එක. මම මේ folder එක ඇතුළට ගිහිල්ලා අලුතෙන් ෆයිල් එකක් හදාගන්න ඕනේ PHP ෆයිල් එකක්. මම දැන් යූස් කරන්නේ Sublime Text කියන ටෙක්ස්ට් එඩිටර් එක. ඉතින් ඔයාලට කැමති එකක් යූස් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මේක සේව් කරනවා. මේ plugin එකට හදපු folder එක ඇතුළට ඇවිල්ලා මම නම දෙනවා plugin-deactivator ඊට පස්සේ .php. ඊට පස්සේ මම save දෙනවා. දැන් අපිට පුළුවන් මේ PHP ෆයිල් එකට අර අදාළ කෝඩ් එක add කරන්න. copy code මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක සේව් කරලා අපිට මේ කෝඩ් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම මේකටම තව ෆන්ක්ෂන්ස් කිහිපයක් ඇඩ් කරන්නම්. අපි ඇඩ් කරමු sample post සහ pages ටික delete වෙන්න කියලා මේ plugin එක activate කරද්දී. දැන් අපිට බලන්න පුළුවන් ඒකට අදාළ කෝඩ් එකත් මේ විදිහට දීලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම අපිට එකපාරේ ඉල්ලන්න පුළුවන්. මම ඔයාලට එකින් එක ඉල්ලුවේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න. අපි අවසන්ට අර permalinks එකට අදාළ setting එකක් ඉල්ලමු. මම ඒ action එකක් දෙන්න කියලා type කරලා enter දෙනවා. හරි දැන් අපිට ඒ කෝඩ් එකක් දීලා තියෙනවා. ඉතින් මම මේක copy කරලා අරගෙන අපේ PHP ෆයිල් එකට add කරනවා. තියෙන එක delete කරලා අලුත් එක add කරලා ඒක save කරනවා. ඊට පස්සේ අපි යමු අපේ folder එකට. folder එකට ගියොත් එහෙම folder එක ඇතුලේ PHP ෆයිල් එක තියෙනවා. මම ඒ folder එකට ඇවිල්ලා right click කරලා ඒක මේ විදිහට compress කරනවා. මේ විදිහට zip file එක තියෙන්න ඕනේ. ඒක තමයි අපිට WordPress එකට add කරන්න පුළුවන්. ඉතින් දැන් අපි WordPress plugin එක හරිම ලීසියෙන් හදාගෙන තියෙන්නේ. දැන් අපි යමු අපේ WordPress dashboard එකට. ගිහලා plugins add new upload plugin අන්න පුළුවන් මේක විදිහට drag කරලා drop කරන්න. ඊට පස්සේ install now. හරි අපි දෙමු activate කියන එක. ඊට පස්සේ බලමු අර දේවල් ටික තියෙනවද කියලා. මේක activate කරාම දැන් මේ plugin එක හරියට ලියවිලා නම් මේ hello world කියන එකයි sample page එකයි delete වෙන්න ඕනේ. ඒ වගේම settings permalinks වලට ගියොත් එහෙම මේක post name එකට change වෙලා තියෙන්න ඕනේ. plugins වලින් hello dolly estimate කියන plugins දෙක delete වෙලා තියෙන්න ඕනේ. activate plugin ඔයාලට පේනවා hello dolly කියන plugin එක delete වෙලත් නැහැ. estimate කියන plugins එක delete වෙලා නැහැ. අපි බලමු අනිත් දේවල් ටික හරියට වෙලාද කියලා. pages වලට આવොත් එහෙම ඔයාලට පේනවා sample page එක නැහැ. කියන්නේ ඒක සාර්ථකව delete වෙලා. post වලට ගියොත් එහෙම hello world කියන post එක තියෙනවා. ඒ කියන්නේ ඒක delete වෙලා නැහැ. ඊළඟට අපි ඉල්ලපු දේ තමයි permalinks structure එක post name එකට වෙනස් වෙන්න කියලා. ඒක වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා මේක 100% accurate නැහැ. සමහර වෙලාවට සමහර දේවල් හරියට අරගන්නේ නැහැ. නමුත් මම වීඩියෝ එක කරන්න කලින් ටෙස්ට් එකක් විදිහට මේකම කරලා බලුවා.
සාම්පල් පෝස්ට් එක, සාම්පල් පේජ් එක, අර ප්ලගින්ස් ටික ඩිලීට් කරන්න සහ පර්මනන්ට් ස්ට්‍රක්චර් එක ඩිලීට් කරන්න කියලා. එතකොට මට යාළුවා ප්ලගින් එකක් දුන්නා මේ ඔක්කොම ඩිලීට් වෙන ප්‍රශ්නයක් නැතුව. ඉතින් සමහරවිට අපිට පුළුවන් මේ ChatGPT එකට ආයෙ කියන්න මෙන්න මේ දේවල් වැඩ කරන්නේ නැහැ, චෙක් කරලා බලලා ආයෙ ප්ලගින් එකක් ලියලා දෙන්න කියලා. එතකොට සමහරවිට වැඩ ගන්න පුළුවන්. ඉතින් සමහරවිට ඇකුරේට් නැහැ. අර මම මුලදී කන්ටෙන්ට් වලදී කිව්වත් වගේ අපිට 100%ක් මේක මත යැපෙන්න බෑ. අපිට නමුත් උදව්ව කරගන්න පුළුවන් මේකෙන් ඕන වැඩකට කන්ටෙන්ට් රයිට් කරද්දි මේ වගේ ප්ලගින් එකක් ලියද්දි ඔයාලා එක කොච්චර ලේසිද කියලා. දැන් ඔයාලට අයිඩියා එකක් ඇති කොහොමද ChatGPT කියන ටූල් එක වෙබ්සයිට් හදන හැටියට අපිට යූස් කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයා මේවා ගැන ඉන්ට්‍රස්ට් නම් ටිකක් හොයලා බලන්න. මේකෙන් තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ වගේම මේවා ගැන දැනුවත් වෙලා ඉන්න එක ගොඩක් හොඳයි. මොකද අපි මේවට සම්බන්ධ ජොබ් එකක් නම් කරන්නේ. මේවත් එක්ක අපේ ජොබ්ස් වලට එක එක විදිහේ බලපෑම් ඇති වෙනවා. සමහරවිට අපිට ඒව ගොඩක් යූස් කරලා තව අපේ ප්‍රොඩක්ටිවිටි එකෙන් වැඩි කරගන්න පුළුවන්. ඉතින් තව සමහර කෙනෙක් හිතන්න පුළුවන් මේකෙන් අපේ ජොබ්ස් උත් නැති වෙයිද දන්නේ නැහැ. AI මෙච්චර පවර්ෆුල් වෙද්දි කියලා. ඉතින් මම හිතන්නේ මේවා පවර්ෆුල් වුණා කියලා අපිට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද හියුමන් කෙනෙක්ට මේවා ටූල්ස් විදිහට එයාලා කරන වැඩවලට යූස් කරන්න පුළුවන්. එයාලා දැනට කරන වැඩේ තවත් හොඳට තවත් කාර්යක්ෂමව කරන්න මම හිතනවා මේ දේවල් උදව් වෙයි කියලා. ඉතින් බලමු ඉස්සරහට කොහොමද මේ ටූල්ස් වර්ධනය වෙන්නේ කියලා. හොඳම දේ තමයි ඒවා ගැන හොඳ අවබෝධයකින් අවධානයෙන් ඉන්න එක. මොකද ගොඩක් වෙලාවට අපිට ඒවා යූස් කරන්න පුළුවන් අපේ වාසියට. එහෙනම් මේ වීඩියෝ බලවට thank you. අපි තාම වීඩියෝ හැමෝම ගිහින් එන්න.